භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සා. තෙරුවන් සරණයි සියලු දෙනාටම. සදැහැති බෞද්ධ පින්වුතුන් මේ සංසාරයෙන් අත මිදෙන්නට කොච්චර කැමතිද? කොයි තරම්නම් ඒ වෙනුවෙන් වැරවීරිය දරනවද? යම්කිසි කෙනෙක් මේ සංසාර සාගරයෙන් ඈතර වෙන්නට නම් ඔවුන්ට අත්‍යවශ්‍යම කරන කාරණාවක් තියෙනවා. ඒ තමයි සසරට හේතුව කුමක්ද කියලා තේරුම් අරගෙන අන්නේ හේතුව නැති කරලා දාන එක. අනන්ත සංසාර ගමනට ප්‍රධානතම හේතුව අවිද්‍යාව සහ තෘෂ්ණාව. මේ අවිද්‍යාවත් තෘෂ්ණාවත් මනාකොට තේරුම් අරගෙන ඒ දුරු කරන තාක් සසර ගමන නිමා කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. අවිද්‍යාව දුරු කිරීම පිළිබඳව කතා කරනකොට මුලින්ම අපි හොඳින්ම තේරුම් අරගෙන තියෙනට වෙනවා අවිද්‍යාව කියන්නේ කුමක්ද කියන එක සම්බන්ධයෙන්. ඒ සම්බන්ධයෙන් දල අවබෝධයක් නෙමෙයි, ඒ පිළිබඳව විශිෂ්ට අවබෝධයක් අපිට අවශ්‍ය වෙනවා. විශේෂයෙන් අපි ඔබට සිහිපත් කරන්නට ඕන අවිද්‍යාව පිළිබඳව සාකච්ඡා කරනකොට අවිද්‍යාව නීවරණයක් වෙන හැටි, අවිද්‍යාව සංයෝජනයක් හැටියට කොහොමද ක්‍රියාත්මක වෙන්නේ, අවිද්‍යාව මූලයක් හැටියට කොහොමද ක්‍රියාත්මක වෙන්නේ, අවිද්‍යාව යෝගයක් හැටියට, අවිද්‍යාව ප්‍රත්‍ය වෙන හැටි, මේ විවිධ පැතිකඩ අවිද්‍යාව සම්බන්ධයෙන් කතා කරන්නට තියෙනවා. ඉතින් මේ විභජ්‍යවාද ශාසන සමීක්ෂා ධර්ම මණ්ඩපය තුලින් මේ සෑම පැතිකඩක් පිළිබඳවම ඔබ දැනුවත් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඔබේ නිවන් මඟ පැහැදිලි කර ගැනීම සඳහා මේ අතිශයින්ම ප්‍රයෝජනවත් වන බව මුලදීම අපි ඔබට සඳහන් කළ යුතුයි, සිහිපත් කළ යුතුයි. ඉතින් බොහොම tempatව ධර්ම ගෞරවය උපදවාගෙන මේ සසර දුකෙන් අත මිදීම සඳහා අවශ්‍ය මේ උත්තරීතර ධර්ම සාකච්ඡාවෙන් ප්‍රයෝජන ලබා ගන්නවා කියන අදහසින් යුක්තව බොහොම සකසුරුවම්ම මේ සඳහා සූදානම් වෙන්න. ඉතින් අදත් සුපුරුදු පරිදි ධර්ම සාකච්ඡා මණ්ඩපය සඳහා වැඩම කොට සිටිනවා ලබුනෝරුව කන්ද ආරණ්‍ය සේනාසනාධිපති රාජකීය පඬිතු ශාස්ත්‍රපති කොත්මලේ කුමාර කස්සප පඬිත හාමුදුරන් වහන්සේ. අපි තාමත් ගෞරවයෙන් පඬිත හාමුදුරන් වහන්සේ පිළිඅර ගන්නවා. තෙරුවන් සරණයි කස්සප හාමුදුරනේ. අවිද්‍යාව පිළිබඳව සාකච්ඡා කරනකොට, භව තෘෂ්ණාව පිළිබඳව සාකච්ඡා කරනකොට ඒ පිළිබඳව බුදුරජාණන් වහන්සේ විවිධ අවස්ථාවලදී දේශනා කරපු සූත්‍ර ධර්ම විශාල ප්‍රමාණයක් තියෙනවා. අභිධර්ම පිටකයේ පුරා විවිධ ආකාරයෙන් මේ පිළිබඳව සඳහන් වෙච්ච තැන්, විග්‍රහ වෙච්ච තැන් දක්නට ලැබෙනවා. ඉතින් මේ පිළිබඳව අපිට ඇති වෙන පරිචය, මේ පිළිබඳව තියෙන හාත්පස අවබෝධය අපේ නිවන් මඟ පැහැදිලි කරගන්නට විශේෂින් උපකාර වන බව ඔබ මුලදීම හොඳින් සිහියේ තබා ගන්නට ඕන. ඉතින් අපි අද කතා කරමු කස්සප හඳුන්වන්නේ අවිද්‍යාව පිළිබඳව. අපි කලින් සති දෙකක් තිස්සේ මේ පිළිබඳව ඊටමත් වැදගත් දහම් කරුණු රාශියක් සාකච්ඡා කළා. අද විශේෂයෙන් මම මුලදීම අපේ කස්සප හඳුරන්ගෙන් අහන්න කැමති මේ අවිද්‍යාව කොහොමද දෘෂ්ටි ස්ථානයක් වෙන්නේ කියන එක. දෘෂ්ටි පිළිබඳව කතා කරනකොට ඔබ දන්නවා ශාශ්වත උච්ඡේද වශයෙන් අපිට විවිධ ආකාරයෙන් සාකච්ඡා කරන්න පුළුවන්. මේ විවිධ දෘෂ්ටීන් මේ පුහුදුන් චිත්තසංතානයන් තුළ තියෙනවා. මේ දෘෂ්ටි විච්ඡේදනය කළා දාන, දෘෂ්ටි දුරු කරලා දාන්නට නම් ඒ දෘෂ්ටීන්ට තියෙන හේතු, ඒ දෘෂ්ටි ස්ථාන, දෘෂ්ටි කාරණා මොනවද කියන එක කලින් අපි තේරුම් අරගෙන තියෙන්නට ඕන. ඉතින් අපි කතා කරමු කස්සප හාමුදුරනේ මේ දෘෂ්ටි ස්ථාන පිළිබඳව. මොකද මෙහිදී මේ අවිද්‍යාව ගැන විශේෂයෙන් සාකච්ඡා කරන නිසා. තෙරුවන් සරණයි සියලු දෙනාටම. දෘෂ්ටියක් කියනකොට කෙනෙකුගේ එක දැකීමේ පැතිකඩක්, යම් කිසි කෙනෙකුගේ දැකීමේ පැතිකඩක් අපිට හඳුන්වන්න පුළුවන් ඔහුගේ දෘෂ්ටිය කියලා. ඉතින් දෘෂ්ටිය කිව්වහම ඒක මහා ලොකු ප්‍රදේශයක්නේ. සම්මා දෘෂ්ටිය, යහපත් දැකීම, මිච්ඡා දිට්ඨිය, මිත්‍යා ලෙස දැකීම. ඊට පස්සේ සාස්වත දෘෂ්ටි, උච්ඡේද දෘෂ්ටි, මේ විදිහට මිත්‍යා දෘෂ්ටිය තුල ඇති තවත් ප්‍රභේද. ඉතින් පොදුවේ දෙයක් දිහා බලලා කෙනෙක් උපදව ගන්න යම් දැකීමේ පැතිකඩක් පිළිබඳව අපි දෘෂ්ටියක් කියන ගණයෙන් හඳුන්වනවා. නමුත් ප්‍රධාන ලෙසම මේ සම්මා දිට්ඨි කියන වචනයත් සමග දෘෂ්ටියේ යහපත් ආකාරය අර්ථ ගන්වාට මේ දෘෂ්ටිය කියන තනි ව්‍යවහාරයක් විදිහට පවතින්නේ අකුසල පාක්ෂික දැකීම් පිළිබඳව හැඳින්වීම සඳහා. දිත්තේ කට්ට කිලේශ, මේ දෘෂ්ටිය හා සමග යන කෙලෙසයන්, මේ වගේ තැන්වලදී මේ ඒ දෘෂ්ටි කියලා හඳුන්වන්නේ අකුසල පාක්ෂික ධර්මයන්. එතකොට
දිට්ඨි විසුද්ධිය වගේ තැන්වලදී දක්වනවා. ඒ දර්ශනය නිසා සම්‍යක් දර්ශනය නිසා අපි පාරිශුද්ධත්වයටපත් වෙන තැන්. ඒකට මේ බොහෝ අවස්ථාවලදී නමුත් දෘෂ්ටිය පිළිබඳව කතා කරනකොට ඒ දෘෂ්ටිය පිළිබඳව කතා කරන්නේ මිත්‍යා දෘෂ්ටිය ආදී ඇසුරු කරගෙන. ඒ නිසා දෘෂ්ටි කියන කාරණාවේදී මෙතනදී අපි අදහස් කරන්නේ යම්කිසි කෙනෙකුට වැරදි සහගතව හැදෙන දෘෂ්ටියක්. මොකද දෘෂ්ටි කියන පොදු වචනය තුළ යහපත් සහ අයහපත් කියන දෙපැත්තකින් කතා කරන්නට පුළුවන්කම තියෙන නිසා. එතකොට මේ දෘෂ්ටිය පිළිබඳව අපිට විමසනකොට ස්වාමීන් වහන්සේ ප්‍රධාන වශයෙන්ම අපිට දකින්නට පුළුවන්කම තියෙනවා මේ පටිසම්භිදා මග්ග ප්‍රකරණයෙහි දැක්වෙන දිට්ඨි කතාවලදී දෘෂ්ටිය පිළිබඳව ඇති ලක්ෂණ නැතිනම් දෘෂ්ටිය ඇතිවන තැන් පිළිබඳව විග්‍රහ කොට දැක්වෙනවා. එතකොට මේ දිට්ඨිඨාන කියලා කියනවා දෘෂ්ටීන් ඇතිවන ස්ථානයන් හැඳින්වීමට. එතකොට දෘෂ්ටීන් ඇතිවන ස්ථානයන් නැතිනම් දිට්ඨිඨාන කියන ධර්මය 8ක් පිළිබඳව අට දිට්ඨිඨානානි දෘෂ්ටීන් ඇතිවන ස්ථාන 8ක් පිළිබඳව විග්‍රහ කොට දක්වනවා. ඒකෙන් පළවෙනි එක තමයි ඛන්දාපි දිට්ඨිඨානං. ස්කන්ධ කියන ධර්මය දෘෂ්ටි ඇති කරගන්නට හේතුවක්. ඒ වගේම දෙවෙනි එක තමයි අවිජ්ජාපි දිට්ඨිඨානං. අවිද්‍යාව කියන එක දෘෂ්ටි ඇති කරගන්නට තියෙන හේතුවක්. නැතිනම් දෘෂ්ටියට ස්ථානයක් කාරණාවක් බවට පත් වෙනවා. පස්සෝපි දිට්ඨිඨානං ස්පර්ශය කියන එක දෘෂ්ටියට පවත්වන්නට නැතිනම් හට ගන්නට කාරණාවක්. ඒ වගේම සංඥාව, විතර්කය, අයෝනිසෝ මනසිකාරයේ පාප මිත්‍රතාවය සහ පරතෝ ഘോഷය කියන මේ ධර්මය දෘෂ්ටිය පවත්වන්නට ස්ථානයක් නැතිනම් කාරණාවක් බවට පත් වෙනවා. එතකොට මෙතනදී අපි මුලින් ඉඳලා යම් පමණකට සාකච්ඡා කරගෙන ගියොත් මම හිතනවා ඊටාම වැදගත් වෙයි කියලා. ඛන්දාපි දිට්ඨිඨානං කියනකොට ස්කන්ධ ධර්මය දෘෂ්ටිය පිනිස පවත්නා ස්ථානයක් කරුණක් බවට පත් වෙනවා. ස්කන්ධය කොහොමද දෘෂ්ටිය ඇති කරලීම සඳහා කාරණයක් හේතුවක් බවට පත් වෙන්නේ නැතිනම් ස්ථානයක් බවට පත් වෙන්නේ ඛන්දා හේතු ඛන්දා පච්චයෝ දිට්ඨීනං උපාදාය සමුත්ථානට්ඨේන එවං ඛන්දාපි දිට්ඨිඨාන. එතකොට මේ ස්කන්ධ කියන එක හේතු වෙනවා ස්කන්ධ කියන ධර්මය ප්‍රත්‍ය වෙනවා දිට්ඨීනං උපාදාය දෘෂ්ටි ධර්මයන්ගේ උත්පාදය සඳහා. ඒ වගේම මේ සමුත්ථානට්ඨේන සමුත්ථානයේ පිණිස නගා සිටුවීම සඳහා මේ ස්කන්ධ ධර්මය දෘෂ්ටිය නගා සිටුවීම සඳහා හේතු වන ධර්මයක් බවට පත් වෙනවා. මෙන්න මේ විදිහට ස්කන්ධ දිට්ඨිඨානයක් හැටියට දක්වනවා. අපි මේ කාරණාව සරල ලෙස කතා කරන්නට පටන් ගත්තොත් ස්කන්ධ ධර්ම කියනකොට අපි දන්නවා රූප, වේදනා, සංඥා, සංස්කාර, විඥාන කියන මේ ස්කන්ධ ධර්මය. එතකොට මේ ස්කන්ධ ධර්මය දෘෂ්ටිය පැවැත්වීම සඳහා හේතු වන දෙයක්. දෘෂ්ටිය කියලා කියන්නේ යම්කිසි කෙනෙකුගේ මානසිකව පවත්නා යම්කිසි දැකීම් සහගත ස්වභාවයක්. ඒ දේ අපිට ගෝචර වෙන්නේ නැතිනම් අපිට පෙනෙන්නේ යම්කිසි දෙයක් මත පතිත කිරීමෙන් පමණයි. ඒක හරියට මේ ආලෝකය වගේ දෙයක්. ආලෝකය කියන දේ පෙනීම කියන දෙයක් කරා එන්නේ ඒ ආලෝකය යම්කිසි පෘෂ්ඨයක් මතට මතු පිටක් මතට පතිත වුණොත් පමණයි. අන්නේ ආලෝකය වගේ තියෙන දෘෂ්ටිය අපිට පෙනීමක් ගෙනවිත් දෙන්නේ යම්කිසි දෙයක් මතට පතිත වුණොත්. අන්න ඒ පතිත කරගනු ලබන තැනක් හැටියට තමයි ස්කන්ධ ධර්මය හේතු වෙන්නේ ස්කන්ධ ධර්මය ප්‍රත්‍ය බවට පත් වෙන්නේ මේ දෘෂ්ටියේ පැවැත්මට. එතකොට මේ දෘෂ්ටියට තනිවම පවත්වන්නට පුළුවන් කමක් නැත්තේ නෑ. මේ දෘෂ්ටිය පවතින්නෙම ස්කන්ධ ටික මතට පතිත වෙලා ස්කන්ධ ටික හේතු කරගෙන දෘෂ්ටිය පවතිනවා. තව විදිහකින් කියනවා නම් මේ ස්කන්ධ ටික වස්තුව බවට පත් කරගෙන දෘෂ්ටිය පවතිනවා. ඒ දෘෂ්ටිය කියන දේ ස්කන්ධ නෙමෙයි. නමුත් ස්කන්ධයන්ගෙන් පරිබාහිරත් නෙමෙයි. ස්කන්ධයන්ගෙන් අන්‍යතර වූවක් නෙමෙයි දෘෂ්ටිය කියන එක. නමුත් ස්කන්ධයන්ගෙන් වෙන් වූවක් නොවුනට ස්කන්ධ ටිකක් නෙමෙයි දෘෂ්ටිය කියලා කියන්නේ. එතකොට මේ ස්කන්ධ ටික අරඹයා පතිත වෙලා තමයි මේ දෘෂ්ටිය කියන දේ
පවතින්නේ. එතකොට මෙන්න මේ රූප වේදනා සංඥා සංස්කාර විඥාන කියන මේ ධර්මය වස්තුව බවට පත් වෙනවා. ඒ ධර්මයේ අනුව පවත්නා දෘෂ්ටිය බවට පත් වෙනවා දැකීම කියන දේ. අපි උදාහරණයක් අරගෙන කතා කළොත් අපි අම්මා කියලා කතා කරන තැනකදී අම්මා කියලා ගත්ත තමන්ගේ හිතේ පවතින නিত্য සහගත සංකල්පනාව දෘෂ්ටියක් විදිහට පවතින ආත්ම සංඥාවෙන් ඇසුරු කරපු ජීවත් වෙන පුද්ගලයෙක්යි ගත්ත තමන්ගේ සංකල්පනාව තමන්ට රූපස්කන්ධයේ පැත්තෙන් පේනකොට ඒ වගේම ඒ අම්මා කියන අරමුණ තුල අපිට ලැබෙන සැපය කියන දේ වේදනාව කියන දේ අපි බාහිර පවතින දෙයක් හැටියට කල්පනා කරනකොට ඒ හඳුනනකම බාහිර පුද්ගලයෙක්ගේ කියලා පේනකොට අම්මා ගැනයි හිතන්න කියලා පුද්ගලයෙක් ගැන හිතන්න පුළුවන්කම තියෙනකොට පුද්ගලයෙක් ගැන දැන ගැනීම පවතිනකොට අන්න එතකොට ඒ පුද්ගලයෙකුගේ හට ගැනීම කියන දෘෂ්ටිය පැවැත්වීම සඳහා අපිට ධර්මතා පහක් උපකාර කරලා තියෙනවා. ඒ තමයි රූප, වේදනා, සංඥා, සංස්කාර, විඥාන කියන එක. එතකොට රූපය කවදාවත් අම්මා උනේ නැහැ. රූපය කියන එක අපිට වර්ණ සටහන් මාත්‍රයක් විදිහට පමණක්ම ඇති වුණ දෙයක්. ඒ වගේ මේක අහුත්වා සම්භූතං හුත්වා නභවිස්සති පෙර නොතිබීම හටගත්තු දෙයක් වගේම ඒක ඉතුරු නැතුව නැති වෙලා ගියපු දෙයක්. එතකොට ඒබඳු මට්ටමේ රූපය අම්මා උනේ නැහැ. ඒ වගේම වේදනාව, සංඥාව, සංස්කාරය, විඥානය මේ එකක්වත් අම්මා උනේ නැහැ. එතකොට මේ අම්මා නොවුණු ධර්මතා ටිකක් මත අපි අම්මා කියලා ගත්ත දෘෂ්ටියක් පතිත කළාට පස්සේ අපිට ඒ ටික පේනවා. අම්මා ලෙස අපිට බාහිර ලෝකේ ජීවත් වෙන අම්මා කියන තැනකින් අපි විඳිනවා දැනගන්නවා. එතකොට මේ දැන ගැනීම කියන දේ අර දෘෂ්ටිය සහ වස්තුව දෙකම එකට කර ගැනීමේ ප්‍රතිඵලය. දැන් අපිට වස්තුව පේන්නේ නැහැ, දෘෂ්ටිය වෙනම පේන්නෙත් නැහැ. දෘෂ්ටිය සහ වස්තුව කියන දෙකම එකක් විදිහට තමයි අපිට පේන්නේ. එතකොට අන්න ඒ නිසා මේ ස්කන්ධ කියන ධර්මතා ටික හේතුයි, ස්කන්ධ කියන ධර්මතා ටික ප්‍රත්‍යයයි, ඒ වගේම ඔසවලා තබන්නට සමුත්ථානට්ඨේන සමුත්ථානේ කරලා දෙන්නට පවා හේතු වෙනවා මොනවද? ස්කන්ධ ධර්මතා ටික අර දෘෂ්ටිය පවත්වන්න. ඒ වගේ ඔබට යම් නিত্য සහගත සංකල්පනාවක් තියෙනවා නම් ලෝකේ, ඒ වගේම ආත්ම සහගත සංකල්පනාවක් තියෙනවා නම් ලෝකේ, ඒ ආත්ම සහගත සංකල්පනාව පවත්වන්නෙම එක්ක රූපේ මත, එක්ක වේදනාව මත, එක්ක සංඥාව මත, එක්ක සංස්කාරය මත, එක්ක විඥානය මත. රූපේ පැත්තෙන් ඔබට පේන්නට පුළුවන් කලින් දැකපු අය තාම ජීවත් වෙනවා. ඒ අය මට දැන් අසුරු කරන්න පුළුවන්. ඒ අය අනාගතයට ජීවත් වෙනවා. ඒ වගේම වේදනාව පැත්තෙන් කලින් විඳපු දේ දැන් විඳින්න පුළුවන්. ඒ වගේම ඒ දේ මට අනාගතයට විඳින්නත් පුළුවන් කියලා වේදනාව පැත්තෙන් ඔබට අසුරු වෙන්නට පුළුවන්. ඒ වගේම හැඳිනීම පැත්තෙන් ඔබට අසුරු වෙන්නට පුළුවන්. කලින් හඳුනපු දේ දැන් හඳුනන්න පුළුවන්, අනාගතයටත් හඳුනන්න පුළුවන් කියලා. ඒ වගේම සංස්කාරය සහ විඥානයේ පැත්තෙනුත් ඒ විදිහටමයි. ඒ වගේම ඔබට විඳින බව තුල ආත්මයක් තියෙනවා කියලා ඇති කරගත්තු දෘෂ්ටියක් තියෙන්නට පුළුවන්. දැකීමක් තියෙන්නට පුළුවන්. ඒ කියන්නේ සැප වශයෙන්, දුක් වශයෙන් විඳිනකම තමයි අරමුණු වල මේ විඳීම තමයි පුද්ගලයෙක් කියලා කියන්නේ කියලා. ඒ මත ඔබට ආත්මයක්, කෙනෙක් පුද්ගලයෙක් ජීවත් වෙනවා, නිට්ටය වූ කෙනෙක් ඉන්නවා කියලා ආත්ම දෘෂ්ටියක් තියෙන්න පුළුවන්. එතකොට සංඥාව හඳුනනකමයි නැත්නම් හිතනකමයි නැත්නම් දැනගන්නකමයි කෙනා කියලා කියන්නේ, පුද්ගලයා කියලා කියන්නේ කියලා ඔබට ආත්ම දෘෂ්ටියක් තියෙන්නට පුළුවන්. මේ ආත්ම දෘෂ්ටිය කියන දෘෂ්ටිය පවත්වන්නට හේතුුනේ අර ස්කන්ධ ධර්මතා ටික. ස්කන්ධයන්ගේ ලක්ෂණය හටගෙන නිරුද්ධ වෙනවා කියන බව නොදන්නාකම නිසා මේ ආත්ම දෘෂ්ටිය නැමැති දිට්ඨියට පවතින්නට හේතුවක් වුණා කුමක්ද? අර ස්කන්ධ ධර්මතා ටික. ස්කන්ධ පිළිබඳව තමයි ආත්ම දෘෂ්ටිය පවතුනේ. දැන් අපිට ස්කන්ධ ටික පේන්නෙත් නැහැ, දෘෂ්ටිය වෙනම පේන්නෙත් නැහැ. දෘෂ්ටිය සහ ස්කන්ධ ටික එකතු වුණ තැනක අපිට පේනවා වෙනමම ප්‍රතිරූපයක්. ඒ වෙනමම රූපේ තමයි අපිට අම්මා උන රූප පේනවා, තාත්තා උන රූප පේනවා, දරුවෝ, ගෙවල් දොරවල්, වටින නොවටින වස්තු උන රූප අපිට ලෝකෙ තුල පේනවා. මේ වස්තුව සහ දෘෂ්ටිය දෙකම එකට වීමේ ප්‍රතිඵලය තමයි අපිට ස්කන්ධ ටික මේ නොපෙනෙන කමත්, ඒ වගේම දෘෂ්ටියේ පැත්ත නොපෙනෙන කමත් කියන මේ ප්‍රතිඵලය හදලා දීලා තියෙන්නේ. අන්න ඒ නිසා මේ ස්කන්ධ හේතු කරගෙන, ස්කන්ධ ප්‍රත්‍ය කරගෙන
අර දෘෂ්ටිය පවතිනවා. දෘෂ්ටිය අනුව තමයි දැන් අපේ ක්‍රියාකාරීත්වය පවතින්නේ. ඒ කියන්නේ හොඳ හෝ නරක කර්ම රැස් කර ගැනීමක් තියෙනවා නම් අර දෘෂ්ටියේ ස්කන්ධ ටිකට පතිත කළාට පස්සේ ඒ හැදුණු ලෝකයේ මත තමයි අපි කර්ම සකස් කර ගැනීමක් තියෙන්නේ. ඒ කර්ම සකස් කර ගැනීමක් අපිට පවත්වන්නට සිද්ධ වෙන්නෙම අර ධර්මතා දෙකේම එකතුව පිළිබඳව අපි දැනගත්තේ නැති වුණොත්. ඔකෙදී එක සූත්‍ර දේශනාවක් තියෙනවා. මේ සූත්‍රයේදී යමක සූත්‍රයේදී යමක හාමුදුරන්ට ඇති වෙනවා මිත්‍යා දෘෂ්ටියක්. යමක හාමුදුරන්ට ඇති වෙන මිත්‍යා දෘෂ්ටිය තමයි යථා කීනාසවෝ බික්ඛු උච්චිජ්ජති විනස්සති නොහෝති පරම්මරණ. ක්ෂීනාශ්‍රවයන් වහන්සේ උච්චිජ්ජති විනස්සති සිඳෙනවා විනාශ වෙලා යනවා නොහෝති පරම්මරණ මරණින් මත්තේ ආය ඇත්තේ නැහැ කියලා ඇති වෙනවා මිත්‍යා දෘෂ්ටියක්. අපි සාමාන්‍ය විදිහට ගත්තොත් රහතන් වහන්සේ මරණින් මත්තේ නැහැ. ඒක යමක හාමුදුරන්ට විතරක් නෙමෙයි අපේ බෞද්ධයන්ටත් ඒ අදහස ඒ විදිහටම තියෙන අය බහුතරයක් ඉන්නවා. බහුතරයක් ඉන්නවා. එතකොට රහතන් වහන්සේ මරණින් මත්තේ උපදින්නේ නැහැ කියලා දෘෂ්ටියක් ඇති වෙනවා. අපිට හිතෙන්න පුළුවන් හරිනේ මේක කොහොමද මිත්‍යා දෘෂ්ටියක් වෙන්නේ කියලා. මේ මිත්‍යා දෘෂ්ටියේ සංසිඳ වීම සඳහා බොහෝ තෙරුන් වහන්සේලා ඇවිල්ලා කරුණ පැහැදිලි කිරීම කරනවා. නමුත් යමක හාමුදුරන්ට හිතෙන්නෙම ඔබට හිතනවා වගේම තමයි. කියන්නේ ඉතින් රහතන් වහන්සේ මරණින් මත්තේ උපදින්නේ නැහැනේ. මරණින් මත්තේ උපදින්නේ නැති වෙන්නනේ රහත් වෙන්නේ. එතකොට මේ විදිහට යමක හාමුදුරුවෝ අනිත් භික්ෂුන් වහන්සේලාත් එක්ක තර්ක කරනවා. සරියුත්තරුන් වහන්සේටත් මේක දැනගන්නට ලැබුණාම සරියුත්තරුන් වහන්සේ යමක හාමුදුරුවෝ ළඟට ගිහිල්ලා යමක හාමුදුරුවන්ගෙන් මේ පිළිබඳව ප්‍රශ්න විමසනවා. ඇත්තද ඔබට මෙහෙම දෘෂ්ටියක් තියෙනවා කියන්නේ? ස්වාමීනි ඇත්තනේ මේ රහතන් වහන්සේ මරණින් මත්තේ උපදින්න විදිහක් නැහැනේ කියලා කිව්වහම එහෙනම් ඔබ පිළිතුරු දෙන්නකෝ කියලා ප්‍රශ්න සමූහයක් විමසනවා. ඒ අතරින් විමසන එකක් තමයි යමක ඔබ රහතන් වහන්සේ කියලා කියන්නේ මරණින් මත්තේ නොවන රහතන් වහන්සේ කියලා කියන්නේ රූපෙද? ස්වාමීනි රූපේ රහතන් වහන්සේ නෙමෙයි. එහෙනම් වේදනාවද රහතන් වහන්සේ? නෑ වේදනාවත් රහතන් වහන්සේ නෙමෙයි. එහෙනම් සංඥාවද රහතන් වහන්සේ? නෑ සංඥාවත් රහතන් වහන්සේ නෙමෙයි. එහෙනම් සංස්කාරයේද රහතන් වහන්සේ? නෑ සංස්කාරයත් නෙමෙයි. එහෙනම් විඥානයේද රහතන් වහන්සේ? නෑ විඥානයත් නෙමෙයි. එහෙනම් මේ ටික නැතුව රහතන් වහන්සේ නමක් හිටියද? නෑ මේ ටික නැතුව රහතන් වහන්සේ නමක් හිටියෙත් නෑ. එහෙනම් මේ ටික රහත්ද? නෑ මේ ටික රහතුත් නෑ. එතකොට මේ ටික රහතුත් නෙමෙයි නම් මේ ටික නැතුව රහතන් වහන්සේ නමකුත් නැත්තම් මේ එකක් රහතුත් නැත්තම් ඔබ මරණින් මත්තේ උපදින්නේ නැහැ කියන්නේ මොන රහතන් වහන්සේද? අන්න එතකොට තමයි යමක හාමුදුරුවන්ට මේ කාරණාව පිළිබඳව මේ රහතන් වහන්සේ කියලා අපි සම්මුතිය තුළ ව්‍යවහාර කළාට මේක ඇතුලේ මේ පුද්ගල බවක් ගැන පනවන්න දෙයක් නැහැ කියන දැක්මක් ආවේ. ඉතින් මෙතනදී මේ අපේ ප්‍රස්තුතයට අදාළව ගත්තොත් අපේ තියෙන දෘෂ්ටිය තමයි අර රහතන් වහන්සේ කියලා පුද්ගල බවකින් ගත්ත දෘෂ්ටිය පවත්වන්න හේතු වෙච්ච තැන් ටික තමයි රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ පංචකයක් කියන එක. හැබැයි ස්කන්ධ පංචකයක් කියලා දැක්කොත් දෘෂ්ටියේ පැවැත්මක් නැහැ. ඒ නිසා ස්කන්ධ පංචකයක් කියලා නොදැන ගන්න බව ඇති කරලා තියෙන කුමකින්ද? දෘෂ්ටියෙන් වහලා තියෙනවා. ඒ දෘෂ්ටිය තමයි ආත්ම දෘෂ්ටිය. දැන් අපිට ඉන්නවා රහතන් වහන්සේ. එතකොට රහතන් වහන්සේ ජීවත් වෙන ආත්ම දෘෂ්ටිය මත පිහිටා සිටියට පස්සේ ආය මරණින් මත්තේ නූපදීමක් ගැන කතා කරන්න අපිට පුද්ගලයෝ ඉන්නවා කියන තැනක ඉඳලා මිසක වෙනනම් හැකියාවක් ඇත්තේ නැහැ. දැන් පුළුවන්කම තියෙනවා පුද්ගලයෙක් තුල ඉඳලා උපදිනවද නැද්ද කියලා ලෝකෙට තර්ක කරන්න. ඒ වගේම තමයි කුසල අකුසල ධර්ම රැස් කර ගැනීම. කෙනෙකුට ඉන්න රහතන් වහන්සේ ආරම්භයා දොස් කියලා හෝ නොඑක ආකාරයෙන් හිංසා කරලා අකුසලයන් උපදව ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තවත් කෙනෙකුට හිත පහදවගෙන ඉන්න රහතන් වහන්සේට පූජා කරලා පුද පූජාවන් පවත්වලා වන්දනාමාන කරගෙන කුසල් සිද්ධ කරගන්නට පුළුවන්කමකුත් තියෙනවා. දැන් දෘෂ්ටිය කියන එක කෙනකෙනාට උපකාර කරලා තියෙනවා කුසල අකුසල රැස් කරගන්න පැත්තට. එකක් ලෞකික සම්මා දිට්ඨිය ඇති කරලා තියෙනවා, අනිත් එක මිච්ඡා දිට්ඨියම උපදවලා තියෙනවා. එතකොට මේ දෙක තුලම මූලික වුණ දෘෂ්ටියක් තිබුණා. ඒ තමයි අර ස්කන්ධ ධර්මයන් පිළිබඳව නොදන්නාකම නිසා ගොඩ නැගුණු ආත්ම දෘෂ්ටිය පවත්වන්නට ස්කන්ධ ටික හේතුවක් වුණා. ඒ නිසා අපි ආත්ම දෘෂ්ටිය දුරු කරගන්නට අවශ්‍ය නැතිනම් දෘෂ්ටිය දුරු කරගන්නට අවශ්‍ය නම් කුමක්ද කරන්න ඕනේ? ස්කන්ධයන්ගේ යථාර්ථය දැක්ක යුතුයි. ස්කන්ධයන්ගේ යථාර්ථය පෙන්වලා දෙනකොට අපිට එක කාරණාවක් ගැන අරගෙන බලනකොට අර අපි බලන දේ පණවන්න තැනක් හම්බ වෙන්නේ අර රහතන් වහන්සේ කියන එක රූපේද කියලා අහුවාම වේදනාවද සංඥාවද කියලා අහුවාම එකක්වත් රහත් නැහැ. මේ ටිකෙන් තොරව රහතන් වහන්සේත් නැහැ. මේ ටික රහතුත් නෙමෙයි කියලා කියන්න උනා වගේ.
දැන් ඕකෙදි මම මතක් කරන තව උදාහරණයක් තමයි අර අපි සේනාසනේ ගල්තලාවට වෙලා ඉන්නකොට ඈත අහසේ පායන කාලෙදී වලාකුළු කැබලි පාවෙනවා පේනවා. වලාකුළු කැබලි පාවෙනවා පේනකොට එක එක හැඩතල පේනවා අපිට බල්ලෝ වගේ, ඊබ්බෝ වගේ එක එක සත්තුන්ගේ රූප පේනවා. එතකොට මේ රූප දිහා බලාගෙන ටිකක් කල්පනා කරනකොට කෙනෙකුට අනේ හරි ලස්සන සතෙකුගේ රූපයක් පේනවනේ කියලා ඒ ගැන කල්පනා කරන්න පුළුවන්. ඒක තමයි කෙනකෙනාගේ තියෙන දෘෂ්ටිය. ඒක දෘෂ්ටිය එහෙම වුණාට එතන පවතින වස්තුව බවට පත් වෙන්නේ එකකට එකක් සම්බන්ධ නොවන පිනිබින්දු ටිකක් කියන එක. එතකොට එකකට එකක් සම්බන්ධ නොවුණු පිනිබින්දු ටිකක් ඇති තැනක වලාකුළක් පෙනිලා වලාකුළ ඇතුලේ හැඩතලයක් අපිට පේනවා. අපි අද විඳින්නේ දෘෂ්ටි සහගත සංකල්පනාවක්. ඒ සංකල්පනාව තමයි වලාකුළක ලස්සන සතෙක් දකින්න කියන එක. එතකොට නමුත් මෙන්න මේ දෘෂ්ටිය සහ වස්තුව වෙන් කරගන්න කියලා කියන්නේ තමන්ගේ හිතේ හැඩතලයේ පේන එක පැත්තකින් තියලා ඔබ හිත තිබ්බොත් ඇත්තටම වස්තුව පැත්තට. වස්තුව පැත්තට හිත තියෙන ඔබට පේනවා එකකට එකක් සම්බන්ධ නොවුණු පිනිබින්දු ටිකක්. එක එක පිනිබින්දුව පැත්තකින් තිබ්බොත් ඔබට බල්ලෙක්ගේ රූපයක් හෝ නැතිනම් සතෙකුගේ රූපයක් ඔබට හමු වෙන්නේ නැති වෙයි. එතකොට ඒ සතාගේ රූපය කියන එක නොහට ගන්න බවට ගිහිල්ලා ස්කන්ධ ධර්මතා ටිකක හටගෙන නිරුද්ධ වෙන බවක් ඔබට දකින්න පුළුවන්කම ලැබිලා තියෙනවා. අන්න ඒ විදිහටම තමයි අපිට ස්කන්ධ ටික මත දෘෂ්ටිය පවත්තලා තියෙන්නේ. අර අපි සතෙකුට කැමති වෙනවා කියනවා වගේ සිද්ධියක් තුල. ස්කන්ධ ටික නොදන්නාකම මතම තමයි ස්කන්ධයන් මත දෘෂ්ටිය පවත්තලා තියෙන්නේ. ස්කන්ධ ටික දිට්ඨිඨානයක් බවට පත් කරගෙන තියෙන්නේ. ඒ තුල පවත්නා නොදන්නාකම නිසාමයි. එතකොට යම් විදිහකින් ස්කන්ධයන්ගේ හටගෙන නිරුද්ධ වෙන ලක්ෂණය දැක්කොත්, උදේවැය දැක්කොත්, එතකොට අපිට අර සතෙක් කියන දේ පනවන්න තැනක් නැති වුණා වගේම ඔය අපි ලෝකයේ ඇති බවට ගත්ත ඇලෙන්න සුදුසු ගැටෙන්න සුදුසු හෝ ඒ දෙකටම සුදුසු නොවන ලෝකේ දේවල් තියනවා කියලා ගන්න සංකල්පනාව පවත්වන්න තැනක් හම්බ වෙන්නේ නැහැ. ඒකට කියනවා දෘෂ්ටියට තැනක් නැහැ කියලා. එතකොට මේ දෘෂ්ටියට තැනක් නැහැ. එයාගේ හැබැයි එක දෘෂ්ටියක් තියෙනවා. ඒ තමයි සම්මා දෘෂ්ටිය. නැතිනම් සම්මා දිට්ඨිය යහපත් දැකීම. ලෝකෝත්තර ලෙස යහපත් දැකීමක් තියෙනවා කොහොමද? හටගත් ධර්මය ඉතුරු නැතුව නිරුද්ධයි කියන දැකීම. එතකොට ඒ දැකීම පවත්වන්නත් ස්කන්ධ ටික ස්ථානයක් වෙලා තියෙනවා. හැබැයි ඒ ස්ථානයේ යථාභූතයේ යථාභූත වූ ආකාරයටම තමයි ඒ දැකීම දැකලා තියෙන්නේ. ඒ නිසා වැරදි දැකීමකට එතන ඉඩ ඇත්තේ නැහැ. ඒ නිසා ස්කන්ධ ධර්මය කියන එක දෘෂ්ටි ධානයක් විදිහට දිට්ඨිය ඇති කරන්නට තනක් විදිහට අපිට හඳුන ගන්න පුළුවන්කම තියෙනවා. ස්කන්ධයන්ම උත්පත්ති ස්ථාන කොටගෙන ස්කන්ධයන්ම අරමුණු කොටගෙන උපදනා යම් දෘෂ්ටියක් තියෙනවා නම් මේ දෘෂ්ටිය වස්තුව නොවේ, වස්තුව දෘෂ්ටිය නොවේ. මේ පිළිබඳව යම් කිසි කෙනෙක් මනාකොටම අවබෝධ කරගන්නවා නම් අන්න ඔහුට පුළුවන්කම තියෙනවා දෘෂ්ටියෙන් දුරු කරගන්නට. ඔහුට පුළුවන්කම තියෙනවා අවිද්‍යාව දුරු කරගන්නට. කසපහඳුන්නේ ස්කන්ධ වගේම අවිද්‍යාවත් දෘෂ්ටි ස්ථානයක් වෙනවා. දෘෂ්ටීන්ට කාරණාවක් වෙනවා. දෘෂ්ටීන් ඉපදීමට හේතුවක් වෙනවා. ස්ථානයක් වෙනවා. අපි මේ පිළිබඳවත් කතා කරන්නට. දෙවෙනි කාරණාව හැටියට නේ ස්වාමීන් අපිට මේ අවිජ්ජාපි දිට්ඨිඨානං කියලා දකින්නට තියෙන්නේ. අවිද්‍යාව කියන එක දෘෂ්ටියට මේ කරුණක් බවට පත් වෙනවා. නැතිනම් ස්ථානයක් බවට පත් වෙනවා. එතකොට අවිද්‍යාව කියන කාරණාව යම් කිසි කෙනෙක් දුරු කරොත් අවිද්‍යාව දුරු වෙන තැනදී සියලු දෘෂ්ටීන් දුරු වෙනවා. එතකොට සියලු දෘෂ්ටිය කියනකොට මිත්‍යා දෘෂ්ටි සහ මිත්‍යා දෘෂ්ටි සභාග වුණ සියලුම කෙලෙස් ධර්මයන්. ඒකට කියනවා දිත්තේ කට්ට කිලේශ කියලා. සෝවාන් මාර්ගයෙන් සියලු දෘෂ්ටීන් සහිත කෙලෙස්යන් දුරු වෙනවා. මොකද අවිද්‍යාව මූල හේතුවක් බවට පත් වෙනකොට දෘෂ්ටීන් නැති කරගන්නට ඒ අවිද්‍යාව යම් පමණකට දුරු කරලා දැන් අවිද්‍යාව කියන සංයෝජන ධර්මයක් විදිහට ගත්තාම අවිද්‍යාව අරිහත් මාර්ගයෙන් දුරු කරන කෙලෙසයක්. නමුත් සෝතාපට්ටි ඵලයෙන්ුත් යම් මට්ටමකින් අවිද්‍යාව කියන දේ දුරු කරනවා. ඒ දුරු කරන අවිද්‍යාව දෘෂ්ටීන් මිත්‍යා දෘෂ්ටීන් නැති කරලීමට සමර්ථ වුණ දෘෂ්ටීන්. ඒ කියන්නේ අනිත්‍ය දේ නිට්ටයයි කියන විපල්ලාසය, අනාත්ම දේ ආත්මයි කියලා ගත්ත මේ විපල්ලාස ධර්මයන්. එහෙමත් නැතිනම් සක්කාය දිට්ඨියයි කියන මට්ටමේ දෘෂ්ටි සහගත මට්ටම ඇති කරන්නට හේතු වෙන්නේ යම් අවිද්‍යාවක්ද ඒ අවිද්‍යාව දුරු කිරීම මත තමයි මේ මට්ටමේ දෘෂ්ටිය දුරු කරන්නට පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ අවිද්‍යාව කියන එක
දෘෂ්ටියට ස්ථානයක් දෘෂ්ටියට කාරණාවක් බවට පත් වෙන්නේ නොදන්නාකම මත නිසා නොදන්නාකම මතම තමයි අනිත්‍ය දේ නිට්ටයයි කියන මේ විපල්ලාසය පවතින්නේ. අනාත්ම දේ ආත්මයි කියන පෙරළුණු සංඥාව පවතින්නේ නොදන්නාකම මතමයි. කුමක් නොදන්නාකම මතද? හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා කියන එක දන්නේ නැහැ. උදේවැය කියන කාරණාව දන්නේ නැහැ. දන්නේ නැතිකම නිසා අතීත දේ වර්තමානයේදී දකින්න පුළුවන් කියන දැක්ම ඔහු සතුයි. ඒ වර්තමානයේ පෙනෙන දේ අනාගතයට ඇසුරු කළ හැකි කියන දැක්ම ඔහු සතුයි. එතකොට අතීතේ තියෙන දේ වර්තමානයේ පේනවා කියනකොට වර්තමානයේ තියෙන දේ අනාගතයට තියෙනවා කියනකොට මේ තුන් කාලය තුළ මේ දේවල් දැනගෙන මේ දේවල් විඳින්මින් යන පුද්ගලයෙක් ඉන්නවා කියන සංකල්පනාව හැම මොහොතකම ඔහු සතුව නිරතුරුවම පවතිනවා. අන්න ඒ නිසා ඒ නොදන්නාකම දෘෂ්ටියක් ඇතිවන්නට ප්‍රධානම හේතුවක් බවට පත් වෙනවා. නොදන්නාකම අනුව ගිහිල්ලාම තමයි දෘෂ්ටිය කියන දේ පැවැත්ම සමුත්ථානයක් සිද්ධ වෙනවා නම් නැගී සිටීමක් සිද්ධ වෙනවා නම් නැගී සිටීම සිද්ධ වෙන්නේ. ඒ නිසා දැන් ස්කන්ධ පිළිබඳව අපි කතා කළා දිට්ඨිඨානයක් කියලා ස්කන්ධයන් පිළිබඳව දන්නේ නැහැ. එතකොට එතනටත් නොදන්නාකම කියන එක පොදු ලක්ෂණයක් බවට පත් වෙනවා. එතකොට මෙතනදී අවිද්‍යාව දිට්ඨිඨානයක් කියනකොට අර යථාභූත ස්වභාවය යථාභූත ලක්ෂණය පිළිබඳව තේරුම් නොගැනීම යථාභූත ලක්ෂණය පිළිබඳව නොදන්නාකම තමයි දෘෂ්ටිඨානයක් බවට පත් වෙන්නේ. ඒ කියන්නේ ලෝකේ හටගෙන නිරුද්ධ වෙන යථාර්ථය පිළිබඳව අවබෝධයක් නැතිකමක් තියෙනවා නම් දිට්ඨිඨානයක්. චතුරාර්ය සත්‍ය සංඛ්‍යාත ධර්මය ප්‍රතිවේද නොකරන බවක් තියෙනවා නම් නොදන්නාකමක් තියෙනවා නම් මේක දෘෂ්ටි ඇති කරලීමට කාරණාවක් බවට පත් වෙනවා. එතකොට ඒ නිසා ආත්ම දෘෂ්ටිය ඔහුට පවත්වන්නට සක්කාය දෘෂ්ටිය ඔහුට පවත්වන්නට හේතුවක් වෙනවා. මොකද ඔහු ස්කන්ධ ධාතු ආයතන ආදී ධර්මයන්ගේ ඇත්ත දන්නේ නැහැ. අර අපි පෙර කතා කළා වගේම පිනිබින්දු කියන ටික නොදන්නා කමක කෙනෙක් හිටියොත් එහෙම සත්වයේක්යි එතන රැවටීම මුලාවටපත් වීම ඔහුට නිතින්ම ඒක උරුම කොටගත්තෙක් වෙනවා. එතකොට ඒක වෙනස් වෙනකොට සත්වයේකුගේ අනේ ලස්සන රූපය වෙනස් වුණානේ කියන තැනින් උරුම කරගන්න දුකත් ඔහුට උරුම වෙනවා. ඒ වගේ අවිද්‍යාව කියන දේ අර පිනිබින්දු ස්වභාවයේ නොදන්නාකම වගේ අපේ ජීවිතයේ ඇතුළේ හටගෙන නැති වෙන ස්කන්ධ ධර්මයන් නොදන්නාකම මත පුද්ගල දෘෂ්ටිය ඇති කරලනවා. පුද්ගල දෘෂ්ටිය දුක උරුම කරන්නට ආත්ම දෘෂ්ටිය දුක උරුම කරන්නට හේතුවක් බවට පත් වෙනවා. ඒ නිසා අවිද්‍යාවත් දෘෂ්ටිය ඇති කරලීමට ස්ථානයක් හැටියටයි දකින්නට පුළුවන්කම තියෙන්නේ. ඊට පස්සේ අපිට ලැබෙනවා පස්සෝපි දිට්ඨිඨානං ස්පර්ශය කියන ධර්මයක් දෘෂ්ටිය ඇති කරලන්නට හේතුවක් වෙනවා. ස්පර්ශය කියන දේ කෙනෙක් අවුලෙන් අවුලට පත් කරන්නට පුළුවන් තැනක්. මොකද සියලු ධර්මයන් පිළිබඳව අපිට ප්‍රකටව පෙනෙන්නේ ස්පර්ශය නිසානේ. එතකොට ස්පර්ශය කියන ධර්මයේ පිළිබඳව ඇත්ත ඇති හැටියට තේරුම් නොගත්තොත් මේ දෙකේ ඇති භේදය අන්‍යෝන්‍ය ස්වභාවය කොහොමද ප්‍රත්‍ය වෙන්නේ කියන එක පිළිබඳව තේරුම් නොගත්තොත් එතන අනිවාර්යයෙන්ම දෘෂ්ටීන් ගොඩ නැගෙනවාමයි. දැන් ස්පර්ශය කියන දේ අපි ගොඩනගනවා අපි දන්නවා පටිඝ සම්පස්සේ සහ අදිවචන සම්පස්සේ කියලා අපි කාරණා දෙකක් ඔස්සේ කතා කරනවා. පටිඝ සම්පස්සේ කියලා කියන්නේ අරමුණක් නැතිනම් රූපායතනයකට තවත් බාහිර රූපායතනයක් ගැටෙන එකට අපි කියනවා පටිඝ සම්පස්සේ කියලා. ඇහැට වර්ණ සටහනක පතිත වීම පටිඝ සම්පස්සයයි. එතකොට මේ පටිඝ සම්පස්සේ කියන එකට විතරක් හුදු පැවැත්මක් නැහැ කවදාවත්. ඒක කවදාවත් ප්‍රකට වීමක් නැහැ. ඇයි ප්‍රකට වීමක් නැහැ කියන්නේ? පටිඝ සම්පස්සය කියන දේ ප්‍රකට වෙන්නෙම ඒ පිළිබඳව පවත්නා වූ නාම ධර්මතා ටික යෙදුනොත් පමණමයි. දැන් අපේ ස්පර්ශ ආයතන පහම එකපාර රූප ස්පර්ශ ආයතන පහම හැදුනට ප්‍රසාද රූප හැදුනට අපිට දැනගන්න පුළුවන්කම තියෙන්නේ හිත යොමු වෙන්නේ ඇහැට නම් ඇහැ පැත්තේ දේ විතරයි දැනගන්න පුළුවන්කම තියෙන්නේ. අනිත් ප්‍රසාද රූප බිඳී ගියයි කියලා බාහිර දේවල් ගැටෙනකොට අපිට දැනගන්න බෑ ඒ කෙරෙහි නැමුණු හිත නැත්තම් ඒ කෙරෙහි නැමුණු මානසිකාරය නැතිකම නිසා. එතකොට ඒ නාම ධර්මතා ටික නැත්තම් පටිඝය කියන ස්පර්ශය පටිඝ සම්පස්සේ පෙනෙන්නේ නැහැ. තව විදිහකට කියනවා නම්
අදිවචන සම්පස්සය කියන දේ අනුව ගිහිල්ලා තමයි අපිට පටිඝ සම්පස්සය ප්‍රකට වෙන්නේ. අදිවචන සම්පස්සය හා සමගාමීව තමයි ප්‍රකට වෙන්නේ. ඒ වගේම අදිවචන සම්පස්සය කියන එක මේ කාම භූමිය අනුව යනකොට අපිට පටිඝ සම්පස්සයේ අත්දැකීම නැතිනම් රූපේ පැත්තේ පැනවීම කියන දේ පනවන්නේ නැත්නම් මේක අදිවචන සම්පස්සයේ පැත්තෙන් වෙනමම අපිට ඇති කරන්න පුළුවන් කමක් ඇත්තෙත් නැහැ. ඒ නිසා රූපයක් පෙනෙනවා කියන සිද්ධියක් තුළ දෙකක් තියෙනවා පටිඝ සම්පස්සය සහ අදිවචන සම්පස්සය කියලා. එතකොට මේ පටිඝ සම්පස්සය සහ අදිවචන සම්පස්සය කියන ස්පර්ශය හටගත්තු විදිහ පිළිබඳව නොදන්නාකම නිසා කෙනෙකු පටිඝ සම්පස්සය කියන දේ අදිවචන සම්පස්සය ලෙසම හංගිනවා. අදිවචන සම්පස්සය ලෙසම කල්පනා කරනවා. ඒ කල්පනා කළා එයා දෘෂ්ටියක් උපද්ද ගන්නවා මේ ඔක්කොම මනස පැත්තේ විතරයි පවතින්නේ කියලා. මොකද එයා දකින්නේ පටිඝය කියන දෙයත් අදිවචන සම්පස්සයේ පැත්තෙන් ඇති කරගන්න ලක්ෂණ ටිකකින් විතරයි. තවත් කෙනෙකු අදිවචන සම්පස්සයේ තියෙන අත්දැකීම පටිඝ සම්පස්සයේ පැත්තෙන් කල්පනා කරනවා. ඒ තමයි අපි සාමාන්‍යයෙන් බහුතරයක් දෙනා ඉන්නේ. බහුතරයක් දෙනා ඉන්නේ කියලා කියන්නේ මේසෙම පේනවා. දැන් මේසෙම පේනවා කියන තැනක කිසිම කලයක මේසයක් දකින්න පුළුවන් කමක් නැත්තේ නැහැ. පෙනෙන්නේ වර්ණ සටහන් මාත්‍රයක් විතරයි පටිඝ සම්පස්සයක් විදිහට ඇහැට ගැටීම සිද්ධ වෙන්නේ. එතකොට අදිවචන සම්පස්සයක් ඔස්සේ තමයි ඒක නැවත මනසට ඔසවා තබන්නේ. මනස එතනට යොමු වෙන්නේ. එතකොට මෙන්න මේ ධර්මතා දෙක පටිඝය සහ අදිවචන සම්පස්සය කියන දෙක අන්‍යෝන්‍ය ප්‍රත්‍යවීම මත තමයි නැවත මනස තුලින් අපි උපදවගන්නේ මේසය කියන දෙයක්. හැබැයි මේසය කියලා දැනගන්න දේ බාහිර තියෙන දේ හැටියටම තමයි අද අපි දකින්නේ. එතකොට අන්න ඒ කෙනාට රූපය එක දිගට පවතින දෙයක් හැටියට ලෝකෙ තුල හම්බෙලා තියෙනවා. අන්න ඒ නිසා මේ කොහෙන් ගියත් එයාට පේනවා ස්පර්ශය කියන එක දෘෂ්ටීන් ඇති කරලීමට සමර්ථ වන දෙයක්. ස්පර්ශය කියන දේ දෘෂ්ටිය ඇති කරලීමට කාරණාවක් වන දෙයක්. එක්කෝ එයාට සාස්වත වශයෙන් ඇති කරගන්න දෘෂ්ටියක් තියෙනවා, එක්කෝ උච්ඡේද වශයෙන් ඇති කරගන්න දෘෂ්ටියකට යන්නට හේතුයි ස්පර්ශය කියන දේ. මොකද ස්පර්ශයේ යථාර්ථය දන්නේ නැහැ. ස්පර්ශය හටගෙන නිරුද්ධ වෙන බව දන්නේ නැහැ. රූපය කියන දේ පටිඝ සම්පස්සේ පැත්තෙන් යාගේ කෘත්‍ය ඉවරයි, එතන හටගෙන නැති වුණ බවටත් අදිවචන සම්පස්සේ නැවත නාම ධර්මයන්ගේ ස්පර්ශයේ ඒ තැන පවතින දේ හැටියටත් නොදන්නාකම නිසා අදිවචන සම්පස්සයේ ලක්ෂණ ටික පටිඝ සම්පස්සේ තුලත් පටිඝ සම්පස්සේ ලක්ෂණ අදිවචන සම්පස්සේ තුලත් දකිමින් කෙනා ඒකේ මුලාවටපත් වෙනවා. එතකොට එතන ඒ පවත්වන දෘෂ්ටිය පරිපූර්ණ ලෙස පවත්වන්නට හේතුවක් බවට පත් වෙනවා ස්පර්ශය කියන කාරණාව. ස්පර්ශය මූලික කරගෙන තමයි ඒ පවත්වන දෘෂ්ටිය පවත්වන්නේ. ඒ නිසා කාම භූමියේ සත්වය මේ ස්පර්ශය අනුව ගිහිල්ලා ස්පර්ශය අනුවම සියලු දෘෂ්ටීන්ගේ පැවැත්මක් සිද්ධ කරනවා කිව්වොත් ඒක සම්පූර්ණ නිවැරදි. මොකද ස්පර්ශය නොදන්නාකම, ස්පර්ශ සමුදය නොදන්නාකම, ස්පර්ශ නිරෝධය නොදන්නාකම නිසා තමයි මේ සත්වය දෘෂ්ටීන්ට අනුගත වෙන්නේ. දෘෂ්ටීන් අනුව සම්මර්ෂණය කරන්නේ, දෘෂ්ටිය අනුව ජීවත් වෙන්නේ. එහෙනම් ස්පර්ශය කියන කාරණාව දිට්ඨිඨානයක්, දෘෂ්ටීන් ඇති කරලීමට හේතුවක් විදිහට අපිට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. කසපහඳුර මෙතනදී ඊටමත් සියුම් තැනකින් කතා කරන්නේ. දිට්ඨිඨාන අට පිළිබඳව කතා කරනකොට ඔබ දන්නවා දෘෂ්ටීන් කියනකොට දෙසට මිත්‍යා දෘෂ්ටියක් තියෙනවා. දෘෂ්ටීන් 62ක් තියෙනවා. ඔය දෘෂ්ටීන් 62කින් කිහිපයක් හෝ පුහුදුන් චිත්තසංතානයන් තුළ පවතිනවාමයි. එතකොට මෙන්න මේ විවිධ දෘෂ්ටීන්, මේ දෙසටක් මිත්‍යා දෘෂ්ටීන් හටගන්නට මූලයක් තියෙනවා. ඒ තමයි ස්කන්ධ ධර්මයන් පිළිබඳව නැත්නම් ආයතන ධර්මයන් පිළිබඳව. එහෙම නැත්නම් ඔය අපේ කස්පහඳුර කලින් සඳහන් කරපු අදිවචන සම්පස්සේ සහ පටිඝ සම්පස්සේ පිළිබඳව. මෙන්න මේවා පිළිබඳව තියෙන අනාවබෝධය, මේ පිළිබඳව තියෙන යථාර්ථ ඥානයක් නැතිකම තමයි ඔය සියලුම දෘෂ්ටීන් හට ගැනීමට ප්‍රධාන හේතු වෙන්නේ. ඒ නිසා කසපහඳුර විශේෂයෙන් මේ සකල විද දෘෂ්ටීන්ගේ ප්‍රභවය, එහි මූලය පිළිබඳව තමයි විශේෂයෙන් මේ අවස්ථාවේදී ස්කන්ධ අවිද්‍යාව කියන මෙන්න මේ කරුණුත් එක්ක පැහැදිලි කරන්නට යෙදුනේ. විශේෂ ස්පර්ශය කියන කාරණාවත් එක්ක තවත් අපිට කතා කරන්න තියෙනවා දිට්ඨිඨාන පිළිබඳව කතා කරනකොට කසපහඳුරේ සංඥාවත් දිට්ඨිඨානයක්, විතර්කයත් දිට්ඨිඨානයක්. මේ කියන හැම දෙයක්ම කසපහඳුරේ ප්‍රායෝගික මිනිස් ජීවිත තුළ තියෙන දේවල්නේ. ස්කන්ධ කියන එක බණ පොතේ තියෙන දෙයක් නෙමෙයිනේ.
මේ අපේ ජීවිත තුළ තියෙන දෙයක් මේ. අපේ ජීවත් වෙනවායි කියන ධර්මතාවය තුළ යතහ ලක්ෂණය ඒකයි. අවිද්‍යාව කියන එක අපි ජීවත් වෙනවායි කියන දේ තුළ තියෙන යතහ ස්වභාවයක් එතන. මේ පුහුදුන් ජීවිතත් එක්ක ගත්තම. ඒ වගේම ස්පර්ශය කියන එක ඇසට, කනට, නාසයට, දිවට, ශරීරයට, මනසට මේවට ආලම්බනයන් ගැටෙන එක, ස්පර්ශ වෙන එක සාමාන්‍ය ජීවිත තුළ තියෙන දෙයක්. ඒ නිසා මේ කතා කරන්නේ බණ පොතේ තියෙන එක්තරා තියරියක් නෙමෙයි. ඒ ධර්ම ග්‍රන්ථවල තියෙන අපේ ප්‍රායෝගික ජීවිතවල තියෙන සත්‍ය తත්වයේ පිළිබඳවයි මෙහි විශේෂයෙන් කතා කරන්නේ. ඒ නිසා ඔබ මේ ධර්මයේ පිළිබඳව අවබෝධ කොටගත යුත්තේ ඔබේ ජීවිතය තුළින්මයි. අපේ ජීවිතය තුළින් කොහොමද මේ කාරණා වන්නේ කියන එකයි විශේෂයෙන් ඔබ මෙහිදී සිහියට ගත යුත්තේ, අවධානයට ගත යුත්තේ. කසපාදුන අපි කතා කරමු කොහොමද මේ සංඥාව, විතර්කය මේවාද දිට්ඨිඨාන වෙන්නේ කොහොමද කියලා. අපි ස්පර්ශය දෘෂ්ටිඨානයක් විදිහට කතා කළා වගේම ස්වාමීන් වහන්සේ මේ සංඥාපි දිට්ඨිඨානං කියලා සංඥාව කියන එකත් දෘෂ්ටිය පිණිස පවත්නා ස්ථානයක්, නැතිනම් දෘෂ්ටිය ඇති කරලීමට පවත්නා තැනක් හැටියට හඳුනනවා. මේ සංඥාව කියන එකත් ප්‍රධානම දෙයක්නේ. සංඥාව කියලා කියන්නේ මේ හැඳිනීම් ස්වභාවය කියන එක. එතකොට මේ හැඳිනීම කියන එක සංඥාව කියන එකෙන් අපි තේරුම් ගත්තට මේකේ ලොකු මේ ගැඹුරක් තියෙනවනේ. සාමාන්‍යයෙන් කොහොමද හැඳිනීමයි කියලා කියන කතා කරන තැනක මේ කතා කරන සංඥාව කියන එක. එතකොට මේ හඳුනනවා කියන දේදී දැන් නීලකම්පි සංජානාති, පීතකම්පි සංජානාති, මේ නිල් කියලා දන්නවා, මේ කහ කියලා දන්නවා, නැතිනම් වර්ණ වශයෙන්, හැඩ සටහන් වශයෙන් හඳුනනවා කියන මට්ටමෙන්නේ සංඥාව කියන එක හඳුන්වන්නේ. එතකොට මේ සංඥාව කියන එක දෘෂ්ටිය ඇති කරලන්නට ස්ථානයක් කියන එකෙන් පෙන්නලා දෙනවා. මොකද අපි හැම වෙලාවකදීම මේ සංඥා කියන වචනය තුළ අර සංකල්පනාව කියන දේටත් ඇතුළත් කොට දක්වන සංඥාවක් කොට දකිනවා ගොඩක් තැන්වලදී. ඒ සංඥාව නිසා තමයි සංඥා විපර්යාසයන් පිළිබඳව අපි කතා කරන්නේ. දැන් මේ සංඥාව වඩන්න කියලා අපිට දස සංඥා වගේ මේ සංඥාවන් දකින්නට පුළුවන් ගිරිමානන්ද සූත්‍රයන්ගේ වගේ. එතකොට ඒවලට කියනවා සංඥා කියලා. ඇයි? සංඥා විපරීත භාවයක් ගැන අපි කතා කරන නිසා. ඒ කියන්නේ සංඥාවේ පෙරළුණු ස්වභාවයක් පිළිබඳව අපි නිරතුරුව කතා කරන නිසා සංඥාව නිවැරදිව පිහිටව ගන්නට කියලා. ඒ කියන්නේ හඳුනා ගැනීම කියන දේ නිවැරදිව හඳුනා ගන්නට අවශ්‍යයි කියන තැනින් කරුණු පැහැදිලි කරනවා. ඒ නිසා තමයි මේ සංඥාව අර මට්ටමින් විතරක් පොඩි හැඳිනීම් මාත්‍රයක් කියන වචනයකින් විතරක් අර්ථ ගන්නවට වඩා සංඥාව කියන එක ඊටමත් ප්‍රබලව නැගෙන නැතිනම් ලොකු ප්‍රදේශයක් ආවරණය කරන මාතෘකාවක් තමයි සංඥාවයි කියලා කියන්නේ. එතකොට මේ සංඥාව දෘෂ්ටිඨානයක් කියලා කියනවා. සංඥාව දෘෂ්ටිඨානයක් කියනකොට සංඥාව ඇසුරු කරගෙන පවතින දෘෂ්ටියක් තියෙනවා. ඒ සංඥාව ඇසුරු කරගෙන පවතින දෘෂ්ටිය තමයි සංඥාවගේ නිත්‍ය මට්ටමක් ගෙනල්ලා දෙන දේ. සංඥාවගේ ආත්ම මට්ටමක් ගෙනල්ලා දෙන දේ. කියන්නේ හැඳිනීම විදිහට නිත්‍ය දේවල් හඳුනා ගන්නවා නම්, හැඳිනීම විදිහට ආත්ම සහගත දේවල් හඳුනා ගන්නවා නම් මේ හඳුනා ගැනීමට කියනවා දිට්ඨි සංඥා කියලා. සංඥාව සහ සංඥා ස්කන්ධය අතර තියෙන වෙනස පිළිබඳව කතා කරනකොට දිට්ඨි සංඥාව සංඥා ස්කන්ධය නෙමෙයි, නමුත් ඒක සංඥාවක් වෙනවයි කියලා විග්‍රහ කොට දක්වනවා. එතකොට ඒක සංඥාවක් එක. එතකොට ඒක සංඥාවක් කියනකොට අර සංඥා ස්කන්ධය පිළිබඳව හඳුන්වන සංඥාවෙන්ම නෙමෙයි මේ දිට්ඨිඨානයක් වන සංඥාව පිළිබඳව අර්ථ දක්වන්නට පුළුවන්කම තියෙන්නේ. එතකොට එතන සංඥාව කියන එක අපිට ප්‍රධාන ලෙසම ගන්නට වෙනවා නিত্য සහගත ලෙස අපි ගන්නා වූ සංඥාව, ආත්ම සහගත ලෙස අපි පවත්වන්නා වූ සංඥාව. මේ සාගත සංඥාවන් අපිට දකින්නට වෙනවා දෘෂ්ටිය පවත්වන්නට හේතුවක් විදිහට. යම්කිසි දෙයක වස්තුවක දැකපු බව අපිට හැඳිනීම් වශයෙන් නැවත නැවත උපදවන්නට පුළුවන් නම් අන්න ඒක දෘෂ්ටිය පවත්වන්නට හේතු වෙන සංඥාවක්. ඒ කියන්නේ අපි මෙතනදී ප්‍රධාන ලෙස සංඥා දෙකක් පිළිබඳව කතා කරනවා. එකක් තමයි අර ස්කන්ධ ගැන කතා කරනකොට අපි වේදනා සංඥා කියලා එකක් ගැන කතා කරනවා. එතනදී වේදනා සංඥා කියන එක එතනදී හැඳිනීම සත්පුද්ගල භවකින් හැඳිනීමකට වඩා ඒ ධර්මයේ ස්වභාව ලක්ෂණ වශයෙන් හඳුනා ගන්න බවකුයි තියෙන්නේ.
හැබැයි මේ දිට්ඨිඨානයක් වෙන දෘෂ්ටි සංඥාවක් කියන මට්ටමේදී ඇති සංඥාව කියන එක ඒක සත්පුද්ගල ආත්ම සහගත සංකල්පනාවක් සමග ඇතිවෙන සංඥාවක්. දැන් රූපය කියන එක අරඹය හටගෙන නිරුද්ධ වෙන බව නොදන්නාකම නිසා අපි අතීතයේ ඉඳලා හිටිය කෙනාමයි කියලා අපි කෙනෙක්ව හඳුනා ගන්නවා. ඒ කෙනා තමයි මේ ඉන්නේ කියලා අපි කල්පනා කරනවා ඊට පස්සේ. එතකොට අතීතයේ ඉඳලා ආපු කෙනා කියලා අපි හඳුනා ගන්න සංඥා ටිකක් තියෙනවා නම් අන්න ඒ සංඥාව තමයි අපිට පුද්ගල භවක නিত্য සහගත සංඥාවක් වෙන්නේ. ඒ නিত্য සහගත සංඥාව දුරු කර ගැනීම සඳහා තමයි අනිත්‍ය සංඥාව ප්‍රගුණ කළ යුතු වෙන්නේ. එතකොට ඒ නিত্য සහගත සංඥාව අර ආත්ම දෘෂ්ටිය ඇති කරලීම සඳහා හේතුවක් බවට පත් වෙනවා. ඒ නිසා සංඥාපි දිට්ඨිඨානං කියලා සංඥාව කියන එක දෘෂ්ටිඨානයක් හැටියට කියනවා. හැබැයි ස්කන්ධයන්ගේ ලක්ෂණයේ විදිහට මෙතන වෙනම කියන්නේ නැහැ වේදනාව දෘෂ්ටිඨානයක්. මේ විදිහට ඒ ලක්ෂණ වෙනම බෙදුවේ නැති වුණත් මෙතනදී සංඥාව ප්‍රධාන කොටගෙන දෘෂ්ටිඨාන පිළිබඳව හඳුන්වනවා. ඒ සංඥාව දෘෂ්ටිඨානයක් විදිහට හඳුන්වන්නට ප්‍රධානම හේතුව තමයි අර විදිහට ඇති කරගත්ත සංඥාව. ඒ කියන්නේ අතීත දේත් වර්තමානයේ තියෙන දේත් ඒ දේ අනාගතයට පවතිනවා කියන දේත් ගෙනවෙද්දීම පිණිස හේතු වෙන සංඥාවක් තියෙනවා. අන්න ඒ නিত্য සහගත සංඥාව තමයි මෙතනදී මූලික වෙන්නේ මේ දෘෂ්ටිය පැවැත්වීම සඳහා. කසමන්න ඒ වගේම විෂයාකාර සක්කාය දිට්ඨිය ගන්නකොට දැන් එතනත් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධ පහ පාදක කරගෙන මේ විෂයාකාර සක්කාය දිට්ඨිය හටගන්නේ. අන්න එතනත් මේ සංඥාව සම්බන්ධයෙන් සංඥාව ආත්ම කොට සැලකීම සංඥාව මගේ ආත්ම වශයෙන් සැලකීම. අන්න ඒ කාරණාවත් මේකටම අනුයාතයි නේද? එහෙමයි සාවිනාස. දැන් අර අපි උතන කොටස් දෙකක් ලෙසට කතා කරනකොට අපි අර සංඥාව කියන එක ආරම්භයත් ආත්ම දෘෂ්ටියක් පවත්වනවා. ඒ තමයි අර හඳුනන ස්වභාවයම තමයි මම කියලා කියන්නේ. නැතිනම් මේ හඳුනා ගන්න එක කෙරෙහි තමයි මේ පුද්ගලයා ජීවත් වෙන්නේ. එතකොට හඳුනා ගන්න බවම තමයි පුද්ගලයා කියලා කියන්නේ. මේ විදිහට අපිට අර හැඳිනීම කියන දේ ප්‍රධාන වශයෙන්ම කෙනෙකුට දැනෙන දෙයක් ඒක. අර වේදනාව වගේම හඳුනා ගැනීම කියන දේත් කෙනෙකුට හොඳට දැනගන්න පුළුවන් දෙයක්. මොකද වේදනා සංඥා කියන දෙක තමයි විඥානයේ ඇති කරලීමේදී මූලිකත්වයේ ගන්න ප්‍රධානම දෙයක් බවට පත් වෙන්නේ. එතකොට ආසන්න හේතුව සංස්කාරය වුණාට ඒ ගොඩනැගීම තියෙන වේදනා සංඥා විඳීම සහ හැඳිනීම කියන ධර්මතා දෙක ආශ්‍රය කරගෙන. එතකොට අපිට මේ සංඥාව පිළිබඳව එතනදී විෂයාකාර සක්කාය දිට්ඨියේදී පවා ප්‍රධාන කොටම කියන්නේ අනිත්‍යව වගේම මේ විදිහට ආත්ම දෘෂ්ටිය ඇති කරලීමට කාරණාවක් කොට දක්වනවා. එතකොට ඒ හඳුනා ගැනීම කියන ලක්ෂණය අල්වාගෙන ඒ තුල එල්බීගෙන කෙනෙකුට පුද්ගල සංඥාවක් පවත්වන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ පුද්ගල සංඥාව තමයි එයාගේ දෘෂ්ටිය පවත්වන්නට ආත්ම දෘෂ්ටිය ඇති කරලීමට හේතු වෙන්නේ. නিত্য සාගත දෘෂ්ටිය ඇති කරලීමට හේතු වෙන්නේ. සක්කාය දිට්ඨිය ඇති කරලීමට හේතු වෙන්නේ ප්‍රධාන ලෙසම ඒ ඇති කරගත්ත සංඥාව. අපි මෙහෙම කිව්වොත් රූපය පිළිබඳව ඇති කරගන්නෙත් එයා රූප සංඥාව පිළිබඳව තමයි රැවටෙන්නේ. මේක අතීතේ ඉඳලා තිබුණා කියලා. දැන් අතීත රූපේ දැන් ඇහැට පේන්නේ නැහනේ. හටගෙන නිරුද්ධ වුණ රූපය පිළිබඳව රූප සංඥාවක් උපද්දගෙන ඒ රූප සංඥාව පවතිනවා කියලා තමයි එයා දැනගන්නේ. වේදනාව පිළිබඳවත් එයා සංඥාවක් උපද්දවල තමයි දැනගන්නේ. ඒ නිසා තමයි ඒවලට නিত্য සංඥාවක් කියලා කියන්නේ. ඒ අනිත්‍ය සංඥාව වඩනකොට නিত্য සංඥාව දුරු කරනවා කියලා කියන්නේ ඒ නිසා. එතකොට මේ ධර්මයන් વિશેයි පොදුවේ අර නিত্য වේදනාව කියනවට වඩා නিত্য සංඥාව කියන එක ප්‍රබලව නැගෙන දෙයක්. එතකොට මොකද රූපය පිළිබඳවත් වේදනාව පිළිබඳවත් සංඥාව පිළිබඳවත් සංස්කාරය පිළිබඳවත් විඥානය පිළිබඳවත් නিত্য සංඥාවක් පවත්වන්න පුළුවන් කෙනෙකුට. ඒ නিত্য සංඥාව නිට්ටයයි හැඳිනීම කියන දේ වැරදි දෙයක්. ඒ නිට්ටයයි කියලා හඳුනා ගන්න දේ නිසා තමයි ඒ නිට්ටයයි කියලා හඳුනා ගන්න සංඥාව මත දෘෂ්ටිය කියන දේ පවත්වන්නට පුළුවන්කම තියෙන්නේ. ඒ දෘෂ්ටිය ඒ විදිහට පවත්වන්නට පුළුවන්කම නිසාමයි සංඥාපි දිට්ඨිඨානං කියලා කියන්නේ. සංඥාව කියන එක දෘෂ්ටි ඇති කර ගැනීමට හිත දෙයක් කියලා. මේකටම අනුයාතව තමයි විතක්කෝපි දිට්ඨිඨානං කියලා කියන්නේ. විතර්කය කියන එක දෘෂ්ටිඨානයක් කියලා කියන්නේ. ඒ කියන්නේ අර හඳුනාගත්ත දේ පිළිබඳව තමයි අපිට විතර්කණය කරන්නට පුළුවන්කම තියෙන්නේ. යම් සංජානාති තං විතක්කේති කියලානේ කියන්නේ යමක් හඳුනාගත්තොත් හඳුනාගත්ත දේ පිළිබඳව තමයි අපි විතර්කණය කරන්නේ.
ඒක ආස්වාද වශයෙන් නැවත නැවත අපි හිතනවා නම් ඒ හිතීමට මූලිකත්වයේ ගන්න විතර්කණයට මූලිකත්වයේ ගන්න මේ සංඥාවෙන් ඇති කරගත්ත දේ අරඹයාම තමයි. ඒ නිසා මේ සංඥාව සහ විතර්කණය කියන මේ දෙකම දෘෂ්ටි ඇති කරලීමට හේතුවක් දිට්ඨිඨානයක් හැටියට දක්වනවා. එතකොට මේ සංඥාව සහ උපදවගත්ත සංඥාව පිළිබඳව නැවත නැවත විතර්කණය කිරීම කියන එක මත තුන් කාලයක පැවැත්මක් අපිට හදලා දෙනවා. අතීතයේ ඉඳලා ආපු කෙනා වර්තමානයේ තුල ඉන්නවා, ඉන්න කෙනා අනාගතයට මෙහෙමපත් වෙනවා කියලා ඇති කරගත්ත සංඥාවක් තියෙනවා. ඒ ඇති කරගත්ත සංඥාව තුළ අපිට විතර්කණයක් තියෙනවා. ඊට පස්සේ ඒ කෙනා මෙබඳු විදිහට වෙනවා නම් හොඳයි. මම ලෙඩ නොවන්නෙක් වෙනවා නම් හොඳයි. මම නොමැරෙන්නෙක් වෙනවා නම් හොඳයි. එතකොට සැපැත්තෙක් බවට පත් වෙනවා නම් හොඳයි. එතකොට අන්න ඒ දෘෂ්ටිය පුද්ගල බව නිසා ගොඩනගාගත්තු දෘෂ්ටිය අපිට නිතින්ම උරුම වෙලා තියෙනවා. මොකද නිත්‍ය සහගත සංඥාව සහ ඒ සංඥාව අරඹය පතිත කරගත්ත විතර්කණය නිසා. එතකොට වෙනස් වෙන්නේ විපරීත වෙන්නේ සංඥාව. සංඥාව විපරීත වෙනකොට අනේ මම හොඳයි කියලා ගත්ත හිටියා කියලා ගත්ත කෙනා දැන් මැරිලා නේ කියලා අපේ ජීවිතේට දුක ගලාගෙන එනවා. එතකොට ඒ සංඥාව සහ විතර්කණය කියන එක කෙනකෙනාට දුක ගෙනල්ලා දෙනවද හොඳට ඒ කෙනාව පවත්වනවද කියන එක පිළිබඳව තීරණය කරන දෙයක්. ඒ නිසා කෙනෙක් සංඥාවෙන් වෙනස් කරගත්තොත් ඒ කියන්නේ අර දස සංඥා වඩන්න කියලා කියන්නේ සංඥාව හොඳ පැත්තට දාගත්තොත් එහෙම ඒක දෘෂ්ටිඨානයක් තමයි. ඒක සම්මා දිට්ඨියෙන් ඇසුරු කරන දෙයක් ඒ සංඥාව. එතකොට ඒ සංඥාව හරියට යථාර්ථයේ දැකීම පිණිස අන්ධකාරයේ දුරු කිරීම පිණිස හේතු වෙන ලයිට් එලියක් වගේ දෙයක් නැතිනම් එලියක් වගේ දෙයක්. එතකොට ඒකෙන් එලියක් දැම්මට පස්සේ පතිත කළාට පස්සේ අර යථාර්ථයේ දකින්නට පුළුවන්කම තියෙනවා. ඒ වගේම සංඥාව කියන දේ හරි පැත්තට වැටුනොත් ඒක නිවැරදි වෙනවා. ඒ නිවැරදි වෙන නිසා තමයි වඩන ලද අනිත්‍ය සංඥාව මහත්ඵලයි මහත්ානිසංසයි අනිත්‍ය සංඥා සූත්‍රයේ දේශනා කරන්නේ සබ්බං කාමරාගම් පරියාදීත සියලු කාමරාගේ දුරු කළා දාන්නට පුළුවන්. එතකොට සබ්බං භවරාගම් පරියාදීත සියලු භවරාගේ දුරු කළා දාන්නට පුළුවන්. ඒ නිසා සංඥාව වෙනස් කරගත්තොත් එයාගේ විතර්කණය වෙනස් වෙනවා. විතර්කණය වෙනස් වෙනකොට මිත්‍යා දෘෂ්ටීන්ට ඉඩ නැති වෙලා ලෝකෝත්තර සම්‍යක් දෘෂ්ටියට ඒ සංඥා විතර්කයන්ම උපකාර වෙනවා පිහිටා සිටින්නට. ඒ නිසා මේ සංඥාව සහ විතර්කණය කියන එකත් දෘෂ්ටිඨානයන් බවට පත් වෙනවා. කසපාදන ඒ වගේම අපිට තියෙන කාල වේලාවත් ඉතාම සීමිතයි. මේ සම්බන්ධයෙන් අපිට ගොඩක් දේ කතා කරන්න තිබුණත් ඉතාමත් කෙටියෙන් කතා කරන්න වෙන්නේ. අයෝනිසෝ මනසිකාරය, ඊළඟට පාප මිත්‍ර සේවනය, පරතෝ ഘോഷය, මෙන්න මේ කියන කාරණා ටිකත් දිට්ඨිඨාන හැටියට හඳුන්වන්නේ. අපි මේ පිළිබඳව සැකවින් හෝ මේ වැඩසටහනේදී පැහැදිලි කිරීමක් කරන්නට ඕන. අයෝනිසෝ මනසිකාරය කියන්නේ නුනුවණින් මෙනෙහි කරනවා කියන එක. වැරදි සාගත මෙනෙහි කිරීම. එතකොට කාම සාගත සංඥාවක් ඇති වෙනකොට ඒ නීවරණ ධර්මයන් පිළිබඳව ඒ නීවරණ පැත්තටම පතිත වෙලා කල්පනා කරනවා. ව්‍යාපාදයක් ඇති වෙනකොට ඒ පැත්තටම පතිත වෙලා කල්පනා කරනවා. ඒ කියන්නේ පටිඝ සංඥාවක් උපදිනකොටම මොකද කරන්නේ? ඔව් ඒ මනුස්සයා නම් මට මෙහෙම කිව්වා තමයි මෙහෙම කළා තමයි කියලා ඒ පැත්තටම පතිත වෙලා තව සිතුවිලි උත්පාදනය කරනවා. ඒකට කියනවා අයෝනිසෝ මනසිකාරය, නුනුවණින් මෙනෙහි කිරීම කියලා. එතකොට පටිඝ සංඥාවක් ඇති වෙනකොටම ඒ කෙනා පටිඝය දුරු කරගන්න උත්සාහවත් වුණොත් එහෙම එයාට ව්‍යාපාදයේ දක්වා ඒක වර්ධනය නොවි ඒක දුර වෙලා යනවා. ඒ නිසා නීවරණ ධර්මයන් වැඩිවීම පිණිස බලපාන ප්‍රධානම දේ තමයි අයෝනිසෝ මනසිකාරය කියලා කියන්නේ. අයෝනිසෝ මනසිකාරය යම් කිසි කෙනෙකුගේ පවතිනවා නම් ඔහුට අනිවාර්යයෙන්ම දෘෂ්ටි කියන දේ පවතින්න හේතු වෙනවමයි නුනුවණින් මෙනෙහි කිරීම කියන දේ නිසා. ඒ වගේම තමයි පාප මිත්‍රතාවය. පාප මිත්‍රයන් ඇසුරු කරන්නට ලැබෙනකොට පාප මිත්‍රයන්ගෙන් ලැබෙන්නේ හොඳ දෙයක් නෙමෙයිනේ. නරක දෙයම තමයි හැමදාම පාප මිත්‍රයෙකුගෙන් ලැබෙන දේ. ඉතින් පාප මිත්‍රයෙක් කවදාවත් කියන්නේ අනිත්‍ය වෙන දේ අනිත්‍යයි කියලා. පාප මිත්‍රය කියන්නේ මොන අනිත්‍යයක්ද මේ පවතින දේ හොඳට පවතිනවා මේ ඉන්න ටික කාලෙදි මේ තියෙන දේවල් විඳලා මැරිලා යන්නේ නැතුව වෙන මොකද්ද කරන්න කියන දේ තමයි පාප මිත්‍රයෙකුගෙන් අහන්න ලැබෙන්නේ. එතකොට ඔහුගෙන් අහන්න ලැබෙන මේ පාප මිත්‍ර සේවනය නිසා ඒකත් දෘෂ්ටි ඇති කරලීමට හේතුවක් බවට පත් වෙනවා. ඇතැම් වෙලාවට ධර්මයෙන් සන්නද්ධ නොවුණු කෙනෙකුට ඇත්තනේ මේ මොකද්ද කියලා හිතන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා පාප මිත්‍ර ආශ්‍රයත් දෘෂ්ටීන් නැති කර ගැනීමට ප්‍රධානම දෙයක්. ඒක අද දවසේදී අපි හොඳටම දකිනවා.
මොකද නොඑක් මිත්‍යා දෘෂ්ටීන් නැති වෙනවා. ධර්ම වේශයෙන් පවා නොඑක් මිත්‍යා දෘෂ්ටීන් නැති වෙනවා. ප්‍රධානම හේතුව සමහර වෙලාවට ධර්ම ප්‍රතිපදාවේ හරියට ටික දුරක් යන්න හදන අය අර පාප මිත්‍ර සේවනයේ නිසා කල්යාමේදී මිත්‍යා දෘෂ්ටීන් වැළඳ ගන්න ආකාරය අපි දකිනවා. ඒ නිසා මේ පාප මිත්‍ර සේවනය මිත්‍යා දෘෂ්ටියට නැතිනම් දිට්ඨියට හොඳ ස්ථානයක් තමයි පාප මිත්‍ර සේවනය කියන එක. ඒ වගේම පරතෝ ගෝසෝ දිට්ඨිඨානං පරතෝ ගෝසය කියන එක හොඳ පැත්තට පරතෝ ගෝසය යෙදෙනවා වගේම නරක පැත්තට යෙදෙන්නේත් පරතෝ ගෝසයම තමයි. පාප මිත්‍ර සේවනයක් යම් කිසි කෙනෙක් කරනවා නම් ඒ කරන කෙනාට පාප මිත්‍රයන්ගෙන් පරතෝ ගෝසය ලැබෙන්නේ හොඳ දේ නෙමෙයි නරක දේ. එතකොට මේ නරක දේ තුල ලබා ගන්න දේ මිත්‍යා දෘෂ්ටියේ පැවැත්මට මිත්‍යා සහගත සංකල්පනාවේ පැවැත්මට හේතුවක් බවට පත් වෙනවා. ඒ නිසා පරතෝ ഘോഷයත් දෘෂ්ටිඨානයක් හැටියට තමයි දකින්නට පුළුවන්කම තියෙන්නේ. අද අපි සාකච්ඡා කළේ අවිද්‍යාව පිළිබඳව. අවිද්‍යාව කොහොමද දිට්ඨිඨානයක් වෙන්නේ කියන කාරණාව පිළිබඳව විශේෂයෙන් අපි සාකච්ඡා කළේ. මේ සාකච්ඡා මණ්ඩපයේ මේ දින කිහිපෙම සාකච්ඡා කිරීමට අපි විශේෂයෙන් බලාපොරොත්තු වෙන අවිද්‍යාව සහ භව තෘෂ්ණාව පිළිබඳව දීඝනිකායෙහි සංගීති සූත්‍රයේහි සඳහන් වෙන ඒ කරුණ සම්බන්ධයෙන් විශේෂයෙන් අපි ඔබට සිහිපත් කරන්නට ඕන මෙම වැඩසටහන එකවරක් අහලා ඔබට ප්‍රමාණවත් නොවේවි. විශේෂයෙන් මින් පසු අන්තර්ජාලයෙන් හෝ මේ වැඩසටහන භාගත කරගෙන නැවත නැවත ශ්‍රවණය කරන්න ඔබ පුංචි පොතක් තියාගන්න සටහන් තබා ගන්න. මොකද ඊ타ත්ම වැදගත් කරුණු රාශියක් මේ තුලින් අනාවරණය කරන නිසා ඔබගේ මතකයෙන්ම පමණක් ඒ ටික දරා ගන්න ටිකක් අමාරු වෙයි. ඒ නිසා ටිකක් සටහන් කරගත්තම ඔබට ඉමහත් පහසුවක් සැලසෙවි මෙම ධර්ම කරුණු තේරුම් ගැනීම සම්බන්ධයෙන්. ඉතින් විශේෂයෙන් අද මේ උතුම් සාකච්ඡා මණ්ඩපය සඳහා වැඩම කොට වදාළ ලබනෝරුව කන්ද ආරණ්‍ය සේනාසනාධිපති රාජකීය පඬිතු ශාස්ත්‍රපති කොත්මලේ කුමාර කස්සප පඬිතු හාමුදුරන් වහන්සේට අපි විශේෂයෙන්ම පුණ්‍යානුමෝදනා කරනවා මේ උත්තරීතර ධම් කරුණු අනාවරණය කිරීම සම්බන්ධයෙන්. ඒ වගේම විශේෂයෙන් අද මේ උතුම් සාකච්ඡා මණ්ඩපයේ දායකත්වයෙන් කටයුතු කරනවා මහබුද්ගමුව මුල්ලියරියාව පදිංචි රුක්මනී විතාන මහත්මිය ඇතුළු දූදරු පිරිස විසින් විශේෂයෙන්ම පුණ්‍ය අනුමෝදනා කිරීමට බලාපොරොත්තු වෙනවා මහබුද්ගමුව 151 C නිවසේ විසූ මීට වසර 2මාරකට පෙර නැසීමිය පරලොව ගිය වසන්ත විතාන මහත්මයාට පුණ්‍ය අනුමෝදනා කිරීමට ඒ වගේම දෙපාර්ශ්වයේම නැසීමිය පරලොව ගිය සියලු ඥාති හිතයිශීනට පුණ්‍ය අනුමෝදනා කිරීමටත් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම සෙත් ශාන්ති ප්‍රාර්ථනා කිරීමට බලාපොරොත්තු වෙනවා වෛද්‍ය හසන්ති විතාන දියණියට නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායු සම්පන්නිය ලැබේවා කියන උතුම් ප්‍රාර්ථනාව. ඉතින් ඒ අනුව කල්පනා කරගන්න ඒ දායකත්වයෙන් කටයුතු කරන සියලු දෙනා බලාපොරොත්තු වන පරිදි ඒ සියලු ඥාති හිතයිශීනට මේ පින් එකසේ හේතු වාසනා වේවා. සංසාරගත දෝෂයක් නිසා හෝ දුකක සිටිනම් ඉන් මිදී සුවපත් වේවා. ලෞතුරු නිර්වාණ ශාන්තියෙන්ම සැනසීම ලබන්නට මේ පින් හේතු වාසනා පාරමී වේවා. ඒ වගේම ආශිර්වාද කරන දියණිය ඇතුළු සහ සම්බන්ධ වන සියලු දෙනාටත් දායකත්වයෙන් කටයුතු කරන ඔබ පින්වත් හැම දෙනාටම පවුලේ ඥාති හිතවතුන් ඇතුළු සියල්ලන්ටමත් සදේවක ලෝකයාටත් මේ පුණ්‍ය ශක්තිය බලයෙන් සියලු යහපත සෙත ශාන්තිය අභිවෘද්ධිය සැලසේවා. නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනයේ සැලසේවා. ලෞතුරු ශාන්තියෙන් සැනසෙන්නට මේ පින් හේතු වාසනා පාරමී වේවා. හැම දිනාටම තෙරුවන් සරණයි. භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස